CapCut video series එකේ 3 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි අද ඔයාලා එකතු වෙලා ඉන්නේ. CapCut video editor එක ගැන මම කලින් කරපු වීඩියෝ බැලුවේ නැත්නම් මේ දැන් යනකොට කාඩ් එක ටච් කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ බලන්න. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. පළවෙනියටම ඔයාලා මෙතන මේ new project කියන තැනට ගිහිල්ලා ඔයාලට edit කරන්න ඕන වීඩියෝ එක select කරගන්න ඕන. ඊට පස්සේ මෙතන මේ add කියන තැන touch කරලා ඔයාලා වීඩියෝ එක add කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට වීඩියෝ එක ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ වීඩියෝ ක්ලිප් එක උඩ ටච් කරගන්න ඕන. ඔයාලා මෙතනින් පල්ලෙහාට ඇවිල්ලා ඔයාලා මෙතන වම් පැත්තට ටච් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ enhance voice කියන තැනක් බලා ගන්න පුළුවන්. මෙතනින් වම් පැත්තේ තියෙන tools ටික මම කලින් කතා කරලා තියෙනවා. ඔයාලට පුළුවන් CapCut tutorial playlist එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටික බලන්න. දැන් ඔයාලා මෙතන මේ enhance voice කියන තැන ටච් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන මේ enhance voice කියන තැන ඉස්සරහින් තියෙන මෙන්න මේක ටච් කරගන්න ඕන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් voice එක enhance වෙනවා. මෙතන මේ enhance voice කියන එකෙන් වෙන්නේ ඔයාලගේ audio එකේ තියෙන noise ඉවත් වෙලා ඔයාලගේ audio එක quality වෙන එක. ඔයාලට පුළුවන් ඔයාලගේ audio එක quality නැත්නම් මෙතනින් adjust කරලා ඔයාලගේ audio එකේ quality එක වැඩි කරගන්න. එහෙම කරගෙන උනාට පස්සේ ඔයාලා මෙතන මේ හරි ලකුණට ටච් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ audio එකේ quality එක වැඩි කරගන්න. මෙතනින් දකුණු පැත්තේ තියෙන අනිත් tools මම ඊළඟ වීඩියෝ වලදී කතා කරනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝ බලන්න channel එක subscribe කරගන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතන touch කරාට පස්සේ ඔයාලගේ audio එක mute කරගන්න. ඒ විදිහට mute කරාට පස්සේ ඔයාලගේ audio එකේ sound එක නැතුව යනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ plus icon එක touch කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එකට වීඩියෝ photos වගේ දේවල් add කරගන්න. මම මේ වෙලාව වීඩියෝ එක select කරලා පල්ලෙහෙන් තියෙන add කියන දන ටච් කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එක ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් තා වීඩියෝ එකක් මෙතනින් ඇඩ් කරගන්න ඕන. ආයෙමත් ඔයාලා මෙතන plus icon එක ටච් කරලා ඔයාලට අවශ්‍ය වීඩියෝ එක තෝරලා මෙතන මේ add කියන දන ටච් කරගන්න ඕන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක මෙතනින් මේ වීඩියෝ එකෙන් අවසානට ඇඩ් වෙලා තියෙනවා. කලින් වීඩියෝ එකට ඉස්සරහින් ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එක full screen බලන්න පුළුවන්. ආයමත් ඔයාලට මෙතනින් back වෙන්න ඕන නම් ඔයාලා මෙන්න මෙතන touch කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් වීඩියෝ එකේ අවසානට ආවට පස්සේ මෙන්න මේ වගේ watermark එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ watermark එක ඉවත් කරගන්න හරි එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ tap to edit test කියන දන touch කරලා ඔයාලට පුළුවන් මේ watermark එකට ඔයාලට කැමති නම් test එකක් වුණත් add කරගන්න. අපි පළවෙනියට බලමු කොහොමද මේ watermark එකට test එකක් add කරගන්න කියලා. ඒකට ඔයාලා tap to edit test කියන දන touch කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට නමක් දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ හරි ලකුණ ටච් කරලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ප්ලේ කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ CapCut watermark එකට ඔයා දාපු ටෙක්ස්ට් එක ඇඩ් වෙලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේ watermark එක ඉවත් කරගන්න කියලා. ඒකට ඔයාලා මේ watermark එක තියෙන වීඩියෝ ක්ලිප් එක ටච් කරගන්න ඕන. ඊට පස්සේ එතනින් පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් delete කියලා තැන. ඔයාලා මෙතන මේ delete කියන දන ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ watermark එක ඉවත් කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ watermark එක delete වුණා. මේ CapCut video editor එකේ අනිත් tools මම ඊළඟ වීඩියෝ එකේ කතා කරනවා. ඔයාලට පුළුවන් මම කලින් කරපු වීඩියෝ බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් playlist tab එකට ගිහිල්ලා CapCut tutorial කියන playlist එක touch කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ ටිකත් බලන්න. අද මම කරපු CapCut වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් විතරයි මම CapCut ගැන කරන ඊළඟ වීඩියෝ එකේ notification එක ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ CapCut වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.